දේවි කුසුමාසන චිත්‍රපටය ඇයට දැනුනේ කොහොමද, මොන වගේ හැඟීමක්ද මේ චිත්‍රපටය බලනකොට දැනුනේ? දේවි කුසුමාසන චිත්‍රපටය දැවැන්ත අධ්‍යක්ෂකවරයෙක් වන ජයන්ත චන්ද්‍රසිරි මහත්මයාගේ නවතම අධ්‍යක්ෂණයක්. ඒ වගේම ලයිකා ප්‍රොඩක්ෂන්ස් දැවැන්ත ප්‍රොඩක්ෂන් එකක්. ඉතින් මං හිතන්නේ මේ එකතුවත් එක්ක මං හිතන්නේ ඉතාමත් සාර්ථක ලස්සන චිත්‍රපටයක් නිර්මාණය වෙලා තියෙනවා. විශේෂයෙන්ම මම ගොඩක් සුබ පතන්න ඕනේ උදාරි වර්ණකුලසූරිය අක්කටත් හේමාල් අයියටත් ඇතුළු සියලුම රංගන ශිල්පීන් ශිල්පිනියන්ට. ඒ වගේම දිනේෂ් සුබසිංහ අයියටත් මියුසික් ප්‍රොඩක්ෂන් එකත් හරිම ලස්සනයි. මේකේ ස්ක්‍රිප්ට් එකේ ඉඳන් විෂුවල් බියුටි එකේ ඉඳන් හැම එකක්ම හැම දෙයක්ම ගොඩාක් ක්වොලිටි වයිස් ඉහළින්ම තියෙනවා. ඉතින් ලයිකා ප්‍රොඩක්ෂන් එකක් කියන්නේ සාමාන්‍යයෙන් ඔවුන් දැවැන්ත චිත්‍රපට විතරයි කරන්නේ. ඉතින් මේ චිත්‍රපටයත් මං හිතන්නේ කුඩා ළමුන් ඉඳන් වැඩිහිටියන් දක්වා සියලුම දෙනාම නැරඹිය යුතු චිත්‍රපටයක්. හරිම ලස්සනයි. හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා දේවි කුසුමාසන චිත්‍රපටය නරඹන්න එන්න කියලා.